Tapi lamanya අපි නම් පටන් ගමු පන්තිය. ටික දෙනෙක් කියපි සම්බන්ධ ගන්න අපිට සූම දෙන්නා. සමහරවිට ඒ දාලා තියෙනවා ජොයින් වෙන්න බෑ කියලා අනිත් එකත් එහෙම කරනවා. මම සූම් එක පොඩ්ඩක් අප්ඩේට් කරලා බලන්න තියෙනවා. අර යාළුවෝ ඉන්නවා ජොයින් වෙන්න බැරි අය. මම සමහරවිට එක්ක සම්බන්ධ වෙන්න බෑ කියලා දාලා තියෙනවා. ම්ම්. තමයි ආවත් මාන කරනවා නේද? දැක්කේ නේද? එහෙනවද? ඔයාලා ජොයින් වෙන්න බැරි ගැටලුවක් තියෙනවා නම් මට දාන්න මේ අන්ත ගැටලුව කියලා. හරි. අපි ඉන්න කට්ටියෙන් පටන් ගමු. අ ගැටලුව කියනවා WhatsApp එකේ දාන්න. හරි. තමයි එහෙනම් හැමෝටම ආයුබෝවන්. 10 ශ්‍රේණිය ප්‍රශ්න පත්‍ර පන්ති අපි මේ ආරම්භ කරන්න හදන්නේ. ටික දෙනෙක් සම්බන්ධ වෙන්න බැරි ගැටලුවක් තියෙනවා කිව්වා අපේ ලිඛිත ප්‍රශ්නයක් කරන්නේ. ඒ කට්ටියට පුළුවන් YouTube එකේ හරහා සම්බන්ධ වෙන්න. දැන් තමයි චෙක් කරලා ගැටලුවක් නැතුව ලිඛිත ප්‍රශ්න නෑ. ඔයාලා Zoom එක අප්ඩේට් එක පොඩ්ඩක් බලන්න චෙක් කරලා එහෙමත් බලන්න පුළුවන් ඔයාලට මට ගැටලුව කියලා. හරි. එතකොට මේ ප්‍රශ්න පත්‍ර ගැන කිව්වොත්
ඔයාලා හැමෝටම සම්බන්ධ වෙන්න පුළුවන් දිගටම සම්බන්ධ වෙලා ඔයාලා පාඩම මුලින් ඉඳන් මතක් කරගෙන යන්න. හරිද? ඒක තමයි අවස්ථාව දෙන්නේ. එතකොට මුල් පාඩම් ටික නැවත නැවත මතක් කරගෙන ඊට පස්සේ මේකේ අපි අනිවාර්යෙන් මේ පේපර් මාසෙට පේපර් තුනක් දෙන්න පොදු මේ වගේ පරීක්ෂණයක් තියෙනවා. ඒකට ඒ පාඩම් වලට අදාළව. ඒකට ඔයාලට ඒ විදිහට තමයි මේකේ මේ ඔන්ලයින් පන්තිය යන්නේ. ඔයාලට මොනවා හරි ගැටලුවක් තියෙනවා අනිවාර්යෙන් විමසීම් කරන්න. මොකද ඔයාලා මේකේ හොඳට මේ යමක් ගන්නවා. හරිද? එතකොට අනිවාර්යෙන්ම ෆෝන් එකේ තමයි ඔයාලා මේක සම්බන්ධ වෙන්නේ. එතකොට ඔයාලා අර අවට බාධාවක් නැතුව ඔයාලා ෆෝන් එකේ වෙන වෙන ඇප් වලට යද්දී Zoom එකෙන් ඉන්න ඕන. මොකද ඒකෝට තමයි ඔයාලට මේ වැඩේ හරියට කරගන්න පුළුවන්. ඒ නිසා ඒක අවධානය තියාගන්න WhatsApp යන්න ඉපා මේ වෙලාවේ. හරිද? ඒක නිසා ඔන්ලයින් අන්තිමට සහභාගී වෙනවා අනිවාර්යෙන් තියෙනවා හොඳ ඩිසිප්ලින් එක. ඔයාලා එක දිගට මේක නැඳිලා ඉන්න. හරිද? මම ඊට පස්සේ මේක කරගෙන යන්නේ යටි අතම පොඩි බ්‍රේක් එකක් දෙනවා විනාඩි 5ක මේ විදිහට කරගෙන යනවා. මේකේ ඔයාලට අනිවාර්යයෙන් මම විශ්වාසවන්තව කියනවා හොඳ ලකුණු මට්ටමකට මේ ඔයාලගේ ලකුණු ගෙනියන්න පුළුවන්. උපරිම මට්ටම. දැන් තියෙන මට්ටම ගොඩක් ඉහළ ලෙවල් එකකින් ලකුණු ගන්න පුළුවන් මට්ටමකට හදාගන්න පුළුවන්. ඒකයි අපි මේ පේපර් පන්තිය සංවිධානය කරලා තියෙන්නේ. ඉතින් ඔයාලා යාළුවෝ ඉන්නවා දැන් කරන්න මේක සම්බන්ධ වෙන්න. අපි පේපර් එක WhatsApp group එකට දාලා තියෙනවා දැනට දුරින් සම්බන්ධ වෙන ළමයින්ට අපි WhatsApp ගන්න නැතුව ඔයාලා පින් කරලා ඒවට දාලා තියෙනවා. එතකොට ඒක සම්බන්ධ වෙන ළමයින්ට මැසේජ් එකක් දාන්න දුරින් සම්බන්ධ වෙලා ඉන්න කට්ටිය ඊටසම යාළුවට ළමයින්ට ටික දෙනෙක් ඉන්නවා එයාට පේපර් එක ලබා දෙන්න බලාපොරොත්තු වෙන WhatsApp එක කරනවා. ඉතින් ළමයි ඔයාලට මේකේ හොඳට මේ පාඩම් ටික කවර් කරගෙන හොඳ ලකුණකට යන්න පුළුවන්. මම හිතනවා මේ පේපරේ දැන් ඔයාලට දීලා තියෙන එක කරලා ඇති කියලා. අපි එහෙනම් වැඩේ පටන් ගමු. ගැටලු තියෙනවා මට WhatsApp පරිවර්තන දාන්න අපි දාලා ඊට පස්සේ ප්‍රශ්න වල කතා කරමු නේ. හරි. ඔයාලට මේ වගේ පේපරයක් හම්බ වෙලා ඇති. බලමු. ප්‍රශ්න ටික ඔයාලා කරලා ඇතිනේ පේපර් එක කරලා නැති. බලමු. ජීවයේ රසායනික පදනම පළවෙනි පාඩමේ තමයි ප්‍රශ්න දෙකක් තියෙන්නේ. එතකොට බහුවර්ණ ප්‍රශ්න ටිකක් තියෙනවා. ඊට පස්සේ තව රචනා ප්‍රශ්න ටිකක් තියෙනවා. ඊට පස්සේ ව්‍යුහගත රචනා ප්‍රශ්න ටිකක් තියෙනවා. මේ විදිහට තමයි මේ පේපරේ හදලා තියෙන්නේ. අපි බලාගෙන මේක කරගෙන යමු. ළමයි පළවෙනි ප්‍රශ්නය දීලා තියෙනවා ජීවි වේගය තුල අඩංගු පාබනික නොවන සංඝටකයකි. ළමයි අපි පළවෙනි පාඩමේදී ඉගෙන ගන්නවා ජීවි වේගයේ පවතින කාබනික සංයෝග ගැන. හරිද? ප්‍රධාන කාබනික සංයෝග හතරක් කියලා අපි ඒකදී ඉගෙන ගන්නවා. මොනවාද? කාබෝහයිඩ්‍රේට, ලිපිඩ, ප්‍රෝටීන, නියුක්ලියික් අම්ල. මෙන්න මේ ටික තමයි ප්‍රධාන කාබනික සංයෝග හතර විදිහට අපි කතා කරන්නේ. එතකොට මේකේ අපිට දීලා තියෙනවා මෙන්න මේ විදිහට. ලිපිඩ, විශ්ලය, ප්‍රෝටීන. අපි ගන්නවා ජලයේ ළමයි කාබනික සංයෝගයක් නෙවෙයි. හරිද? කාබන් අඩංගු වන සංයෝග අපි කියන සාමාන්‍ය කාබනික සංයෝග කියලා. එතකොට මේ කාබන් අඩංගු නොවන සංයෝගය තමයි ජලය කියන්නේ. එතකොට පළවෙනි උත්තරේ වෙනවා මොනවද? ජලය. ඊට පස්සේ ගත්තොත් දෙවෙනි ප්‍රශ්නේදී අපිට අහලා තියෙනවා නියුක්ලියික් අම්ල. මොනවද නියුක්ලියික් අම්ල? හරිද? නියුක්ලියික් අම්ල කියන්නේ ප්‍රධාන කාබනික සංයෝගය. එතකොට මේකේ අහනවා නියුක්ලියික් අම්ල වල තැන් ඒකකය. හරිද? ළමයි නියුක්ලියික් අම්ල අපි ගන්නවා තැන් ඒකකය. දැන් මොනොසැකරයිඩ් කියන්නේ මොනවද? මොනොසැකරයිඩ් කියන්නේ කාබෝහයිඩ්‍රේට් වල තැන් ඒකකය. මොනොසැකරයිඩ් කියලා කියනවා කාබෝහයිඩ්‍රේට් වල තැන් ඒකකය. ඊට පස්සේ තියෙනවා මේඝාම්ල. මේඝාම්ල කියන්නේ මොනවා වල තැන් ඒකකයද? මේඝාම්ල කියනවා ලිපිඩ වල තැන් ඒකකය. මේ අතර මේඝාම්ල සහ ග්ලිසරෝල්. හරිද? ග්ලිසරෝල් සම්බන්ධ වෙනවා. හරිද? එතකොට මෙතනදී මේ ග්ලිසරෝල් මේ වෙන තමයි මොනවද? ලිපිඩ වල තැන් ඒකකය. ලිපිඩ. හරිද? ඊට පස්සේ අපිට හම්බ වෙනවා නියුක්ලියෝටයිඩ්. අන්න නියුක්ලියෝටයිඩ් කියන්නේ නියුක්ලියික් අම්ල වල තැන් ඒකකය. නියුක්ලියෝටයිඩ් ප්‍රධාන වර්ග දෙකක් හම්බ වෙනවා. ඩිऑක්සි රයිබෝ නියුක්ලියෝටයිඩ් ඊට පස්සේ රයිබෝ නියුක්ලියෝටයිඩ් කියලා. ඩිऑක්සි රයිබෝ වලින් හැදෙනවා මොනවද? DNA කියන ඒවා. හරිද? ඊට පස්සේ RNA හැදෙනවා රයිබෝ නියුක්ලියෝටයිඩ් වල. ඒකට ඔන්න ඔය විදිහට අපිට ඔය දෙවෙනි ප්‍රශ්නෙට පිළිතුරු සපයන්න පුළුවන්. ළමයි කතා කරන්න ඕන ගැටලු තියෙනවා මොනවද? හරිද? හරි. එතකොට මම කරනවා ඒකේ ඔයාලා හරියට කියලා අපි ඊළඟට කතා කරනවා ප්‍රෝටීන හඳුනා ගැනීමේ පරීක්ෂාව වරන. දැන් මම මේකදී ඔයාලට මේ අවත ප්‍රශ්නයක් එක්ක අවත තොරතුරු ගයක් කියනවා. හරිද? ප්‍රෝටීන හඳුනා ගැනීමේ පරීක්ෂාව.
අපි දන්නවා ප්‍රෝටීන හඳුනා ගැනීම පරීක්ෂණ තියෙනවා වලට ලිපිඩ හඳුනා ගැනීම පරීක්ෂණ තියෙනවා පිෂ්ඨය හඳුනා ගැනීම පරීක්ෂණ තියෙනවා. ඒතර මේ වගේ පරීක්ෂණ ටිකක් තමයි වල තියෙන්නේ. ඒතර පළවෙනි එකේ කියනවා බයෝරේට් පරීක්ෂාව. ඒතර අපි උත්තරේ තමයි ප්‍රෝටීන හඳුනා බයෝරේට් පරීක්ෂාව තමයි ප්‍රෝටීන හඳුනා ගැනීමට පාවිච්චි කරන මොනවාද පරීක්ෂාව. බයෝරේට් පරීක්ෂා සිදු කරන්නේ කොහොමද අපි ප්‍රෝටීන ද්‍රාවණයක් ගන්නවා. බලන්න ප්‍රෝටීන ද්‍රාවණයක් නැත්නම් විතර සුදු මත අපි අරගෙන අරගන්නවා. ඊට පස්සේ අපි ආයෙ හමු ගන්නවා මේකට සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් සුළු ප්‍රමාණයක්. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් සුළු ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඊට පස්සේ හරිද මේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ටික මේකට දානවා. විතර සුදු මත මිශ්‍රණයට දානවා. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වැඩි ප්‍රමාණයක් දානවා. ඊළඟට දානවා මේකට කොපර් සල්ෆේට් CuSO4. හරිද? එතකොට ඔය දෙක මිශ්‍රණ පස්සේ මෙයාගේ පැහැය මොනවාද වෙන්නේ? තද දම් පැහැයක් ලැබෙනවා. හරිද? තද දම් පැහැයක් ලැබෙනවා. එහෙම ලැබෙන්න හේතුව තමයි එයාගේ මොනවා පැවතීමද? ප්‍රෝටීන පැවතීම නිසා. තේරුණාද? එතකොට අපිට ඔන්න ඔය විදිහට සිදු කරන්න පුළුවන් මොනවාද? බයෝරේට් පරීක්ෂාව. හරිද? ඊට පස්සේ තියෙනවා බෙරඩික් පරීක්ෂාව. මොකද්ද මේ බෙරඩික් පරීක්ෂාව? බෙරඩික් පරීක්ෂාව යොදා ගන්නවා මොනවා පරීක්ෂා කරනද? ග්ලූකෝස් තියෙනවද කියලා බලන්න. හරිද? ग्लूकोज සඳහා තමයි බෙනඩික් පරීක්ෂාව සිදු කරන්නේ. ඊට පස්සේ අයඩින් පරීක්ෂාව. අයඩින් යොදාගෙන පරීක්ෂා කරන්නේ මොනවාද? අපි පිෂ්ඨයේ සහිත ආහාර. පිෂ්ඨයේ තියෙනවා කියලා පරීක්ෂා කරන අයඩින් දානවා. අයඩින් දැම්මම පස්සේ මොනවද වෙන්නේ? දම් පැහැයට පුළු නිල් පැහැය. මොකද අතට පිටයින් දම් පැහැයට කියනෝක. එතකොට අන්න ඒ වගේ පාටක් එනවා අපි කියනවාද අයඩින් දැම්මම පස්සේ පිෂ්ඨය ආරම්භ වෙනවා. සුඩාන් පරීක්ෂාවනේ ඉතින් සුඩාන් 3 වෙන්න ඕන. සුඩාන් 3 පරීක්ෂාව. සුඩාන් කියන ප්‍රතිකාරකය දාලා ලිපිඩ ද්‍රවණයක් දැම්මම පස්සේ මොනවද වෙන්නේ? අර මේද ගෝලිකා ඇතිවෙනවා. හරිද? එතකොට අපි පැහැදිලි මේද ගෝලිකා ඇතිවෙනවා. අන්න ඒකෙන් තමයි හඳුනගන්නේ මොනවද? සුඩාන් පරීක්ෂාව සිදු කරන්නේ. ලිපිඩ හඳුනා ගැනීමට. එතකොට අපිට ඔන්න එතකොට පරීක්ෂණ පවවලදී මතක් කරගෙන යනවා අපි ඔය විදිහට. දැන් පැහැදිලිනේ? එහෙනම් මෙයා උත්තරේ කීයද? පළවෙනි උත්තරේ. පැහැදිලිද? හරිද? දැන් කට්ටිය කැමරා එක ඔන් කරලා නෑ අද. අද කට්ටිය ඔන් කරන්න ඕන. මොකද විතර chance එක දෙන්නම්. හරිද? ගැටලු තියෙනවා අහන්න. ඊට පස්සේ ඊළඟ අපිට තියෙනවා මොනවාද? රුධිරයේ කැටි ගැසීමට දායක වන ඛනිජයක් වන්නේ. හරි. අන්න වැදගත් ප්‍රශ්නයක් තියෙනවා. හරිද? රුධිරයේ කැටි ගැසීමට. තමයි. රුධිරයේ කැටි ගැසීමට දායක වෙනවා. මේකේ මොකක්ද උත්තරේ දීලා ඇත්තේ. හරිද? මෙහෙම යකඩ ගත්තොත් යකඩ වැදගත් වෙනවා නම් අපේ හිමොග්ලෝබින් සෑදෙන්නේ. හරිද? එතකොට සාමාන්‍ය රුධිර කැටි සෑදෙන්න තමයි හිමොග්ලෝබින් සෑදෙන්නේ. ඊට පස්සේ මේ වගේම එන්සයිම් වර්ග. හරිද? හිමොග්ලෝබින් ඊට පස්සේ එන්සයිම් වර්ග. හරිද? මේ වගේ දේවල් සෑදෙන්න වැදගත් වෙනවා. ඊට අමතරව මෙයා අඩු වුණොත් අර රක්තහීනතාවය, ඒ කියන්නේ රතු රුධිරාව අඩුවීමක් සිදු වෙනවා අපේ දේහයේ. හරිද? රක්තහීනතාවය ඇති වෙනත් බලපාන මේ යකඩ උණුතාවය. හරිද? ඊට අමතරව ඔය මේ නිත්‍රාශීලී බව යකඩ උණුවම පස්සේ නිදිමත වගේ අර මේ නිකන් ඈලි මෑලි වෙනවා වගේ ඉන්න. හරිද? ඔයාලට අන්න ඒක අර ඉස්කෝලේදී යකඩ පෙකීම දෙන්නේ. ඔයාලා ඒ ගතිය අඩු වෙන්නේ. හරිද? ඔයාලා මොකද කරන්නේ? ඒක විසික් කරනවා නේ. හරිද? එතකොට යකඩ පෙකි දෙන්නේ මොකටද? ඔන්න ඔය වගේ පත්ත අඩු වෙන්න. හරිද? නිත්‍රාශීලී බව කම්මිනිකරන දෙහිම අඩු වෙලා යනවා. මොකද හොඳට හිමොග්ලෝබින් ඔය යකඩ නිසා සෑදෙනවා. හරිද? එතකොට අන්න ඒක නිසා තමයි ඔය යකඩ වැදගත් වෙන්නේ. ඊට පස්සේ අපි ගත්තා කැල්සියම්. කැල්සියම් කියන්නේ තමයි අපේ ඔය මේ රුධිර කැටිය සෑදීමට. හරිද? රුධිර කැටිය සෑදීමට වැදගත් වෙන එක. එතකොට මේක තමයි අපිට ගන්න තියෙන පිළිතුර. හරිද? රුධිර කැටිය සෑදීමට වැදගත් වෙනවා. ඒ වගේම මෙයා වැදගත් වෙනවා තමයි ඔය මේ අස්ථි පද්ධතිය. හරිද? අපේ ඔය දන්ත අස්ථි වර්ධනයට. මේකවත් වැදගත් වෙන එකක් තමයි කැල්සියම් කියන්නේ. දත්හා අස්ථි. හරිද? ඊට පස්සේ අස්ථි වර්ධනයට වැදගත් වෙනවා කැල්සියම්. සිප් ගත්තොත් මොනවද වැදගත් වෙන්නේ? ඔය සිප් වැදගත් වෙනවා තමයි සාමාන්‍යයෙන් තුවාල සුවවීම, එන්සයිම් වල ක්‍රියා කිරීමට මේ වගේ දේවල් වලට. තුවාල සුවවීම
එන්සයිම් ක්‍රියා කරනවා. දැන් මේ වගේ ලියනවා ලියා ගන්න. ඔයාලා පේපරේ. හරිද? එතකොට මොකද අලුත් කරුණු සමානලාට අහු වෙනවා ඔයාලා කරේ. හරි? ඒක නිසා ඔය කියන දේ වේවා ඔය අසලින් උත්තරේ අසලින්ම ලියා ගන්න. ඒකයි වැදගත් වෙන්නේ. ඊට පස්සේ අපිට මේ මාස් පේශි ක්‍රියාකාරීත්වයට ගන්නවා මේ පොටෑසියම්. හරිද? මාස් පේශි ක්‍රියාකාරීත්වයට. මේවා තමයි වැදගත් වෙන්නේ. ඒකට ඔන්න තමයි රුධිරයේ කැටි ගැසීම තමයි කැල්සියම්. හැබැයි ඔයාලා මේ ප්‍රශ්නේ අහනවා ඔයාලා ඒක විතරක් නෙමෙයි ඉගෙන ගන්න. අනිත් ඒවා අදාළවට තව මේ තුනම ඉගෙන ගැනීම සිදු වෙනවා. ඒකයි මම කියන්නේ මේ පේපර් පන්ති විශේෂයි කියලා. ඔයාලට ගොඩාක් කරුණු ටිකක් අහු වෙනවා මේ කොස්සේ. නැවත මතක් වෙනවා නැත්තම්. හරිද? හරි. එතකොට ඔයාලා අහන මාර්ගංගා ඉන්නවා. දැන් දිවානන් සූදානම් ඉන්නේ. හරිද? මොකද ළමලා උදේ පහලින් ළමයි ළමයි හරිද? ඒතකොට මේවා දෙන්න ඉන්න පුළුවන් වෙනවනේ 10 මාර වෙනකම්. හරිද? ඒකටත් පුරු වෙන්න එක තමයි මම මේ පන්ති මේ ටයිම් දාලා තියෙන ඔයාලට තවටත් වැඩිපුර පාඩම් කරන්න ටයිම් එකක් හදාගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ බලන්න ඊළඟට කියලා තියෙනවා ජීවිත තුළ පවතින DNA සම RNA වල කෘත්‍ය පිළිවෙල. ජීවීන් තුළ පවතින DNA සම RNA වල කෘත්‍ය. DNA කියන්නේ deoxyribonucleic acid. RNA කියන්නේ ribonucleic acid කියන එක nucleic අම්ල කියන එක. එතකොට බලන්න මේකෙදී ප්‍රවේලික DNA සහ RNA ගත්තම ප්‍රවේලික තොරතුරු ගබඩා කරනවා. ඒක සිදු කරනවා. ඒක කතා දෙකක් නෑ. ශක්ති ප්‍රභවයක් ලෙස ක්‍රියාත්මක. අපි සාමාන්‍යයෙන් මෙයාලා ගැන කතා කරද්දී කියන්නේ ශක්ති ප්‍රභවයක් ලෙස ක්‍රියාත්මක වෙනවා. ඊට පස්සේ ඊළඟට කියනවා ප්‍රෝටීන සංශ්ලේෂණය. ප්‍රෝටීන සංශ්ලේෂණයට අනිවාර්යෙන් දාගෙන යන්නේ RNA කියන එක. හරිද? ආහාර සංකේත කිරීම දාගෙන නෑ. ඒ නිසා ඒ ප්‍රකාශ ගන්න බෑ. ඊට පස්සේ ආවර්ණික ලක්ෂණ සම්ප්‍රේෂණය සහ ජල සංරක්ෂණය. ජල සංරක්ෂණය මෙයා යොදාන්නේ ජල සංරක්ෂණය යොදාන්නේ සාමාන්‍ය ලිපිඩ වගේ දේවල්. හරිද? ඊට පස්සේ ආවර්ණික ලක්ෂණ සම්ප්‍රේෂණයට නම් යොදා ගන්නවා DNA පාවිච්චි වෙනවා. ඒකට ඒක ප්‍රකාශ කරන්න බෑ මෙන්න මේ මොකද නිසා. ඊළඟ ප්‍රවේලිත තොරතුරු ගබඩා කිරීම. ඒක ගන්න පුළුවන්. හරි. හරිද? ප්‍රෝටීන සංශ්ලේෂණයට දායක වෙනවා. ඒකයි ගන්න පුළුවන්. නම් උත්තරේ වෙනවා කියද හතරවෙනි එක. ඒතර ඔන්න ඔය විදිහට ඔයාලා හඳුන ගන්න ඕනේ. තර්ක කළා උත්තර ගන්න. පේපර් එකේ ලියද්දි ඔයාලා දැනුවත් එක්ක තර්ක කරන්න. දාන්න දේවල් තියනවා මොකද කරන්නේ? අනිත් උත්තර කියලා සංසන්දනය කරන්න. එතකොට ඔයාලා දැනුම අනුව උත්තරේ ගන්න පුළුවන්. පැහැදිලිද? හරි. ඊට පස්සේ ඔයාලට ඇහෙනවනේ මාවල. ලක්ෂණි සජිල ඇහෙනවද? පේච්චි. ඇහෙනවා සර්. මම කට්ටිය ඉස්සක් වෙලා ඉන්නවා මම එකයි වෙලේ. මම ඉන්නවා මම ඊට පස්සේ හරි. ඊළඟට කියනවා ශාකවල කාබෝහයිඩ්‍රේට් සංචිත කරුනේ. කාබෝහයිඩ්‍රේට් සංචිත කරුනේ මොනවා ලෙසද? ශාකවල කාබෝහයිඩ්‍රේට් සංචිත කරුනේ. ග්ලූකෝස් ලෙස හරිද? සාමාන්‍යයෙන් ආහාර සංචිත කරන්නේ ග්ලූකෝස් ලෙස ආහාර නිපදවීමේදී මොනවාද සෑදෙන්නේ? අන්න සෑදෙන මොනවාද? ග්ලූකෝස් තමයි සෑදීම සිදු වෙන්නේ. හරිද? ආහාර නිෂ්පාදනය වෙන්නේ. අපි දන්න ප්‍රභා සංශ්ලේෂණයේදී සෑදෙන්නේ මොනවාද? ග්ලූකෝස් තමයි පළවෙනිම වලම හැදෙන්නේ. හරිද? ඊට පස්සේ ගැලැක්ටෝස් සාමාන්‍යයෙන් තියෙන මොනවාද? කිරිවල ඩවුන් සංගණකයක් ඉදිරියට සලකන්නේ එයා සංචිත කිරීමක් විදිහට අපි භාවිත කරන්නේ නැහැ. ඊට පස්සේ පිෂ්ඨය. අන්න ශාකවල කාබෝහයිඩ්‍රේට් සංචිත කරනවා පිෂ්ඨය ලෙස. හරිද? හොඳට මතක තියාගන්න. අපි
ශාකවල නිෂ්පාදනය කරන ආහාර ශාක පත්‍රවල නිපද වීම සිදු වෙන්නේ ග්ලූකෝස් ලෙස. ග්ලූකෝස් ලෙස. ඊට පස්සේ පරිවහනය කරන්නේ සුක්‍රෝස් ලෙස. හරිද? ඊට පස්සේ මෙයා සංචිත කරන්නේ පිෂ්ඨය ලෙස. හරිද? ඒතර ඔන්නෝයි කොටස් තුන හොඳට මතක තියාගන්න. නිපද වෙන්නේ ග්ලූකෝස් ලෙස, පරිවහනය කරන සුක්‍රෝස් ලෙස, මොනවාද? ගබඩා කරන්නේ පිෂ්ඨය ලෙස, කාබෝහයිඩ්‍රේට්. ඊට පස්සේ ඊළඟට මෙතන තියෙනවා ග්ලයිකෝජන්. ග්ලයිකෝජන් විදියට ගබඩා වෙන්නේ මොනවාද? ළමයි සතුන්ගේ දේහ තුල හරිද? ඔය ග්ලූකෝස් ගබඩා වෙන්නේ නැත්නම් සංචිත වෙන්නේ ග්ලයිකෝජන් විදියට. ග්ලයිකෝජන් කියන්නේ සාමාන්‍යයෙන් මේ ගොඩාක් ග්ලූකෝස් වල ගොඩාක් එකට එකතු වෙලා තමයි ඔය ග්ලයිකෝජන් ගොඩනැගිලා තියෙන්නේ. හරිද? එතකොට අපි කියනවා පොලිසැකරයිඩ් කියලා. පොලිසැකරයිඩ්. එතකොට පිෂ්ඨය පොලිසැකරයිඩ් වර්ගයක්. ග්ලූකෝස් කියන්නේ මොනොසැකරයිඩ්, galactose කියන්නේ මොනොසැකරයිඩ් එක. හරිද? හරි. එතකොට ඒක හරි. ඊට පස්සේ අපි යනවා ඊළඟ ප්‍රශ්නේ බලන්න. 4. විද්‍යාගාරයේ සිසුන් පිරිසක් පාන් කැබැල්ලකට අයඩින් පරීක්ෂා සිදු කරලා ලදී. ඔවුන්ට නිරීක්ෂණය කළ හැක්කේ දැන් හිතන්න පාන් කියනකොට පාන් වලට දාලා තියෙන්නේ අයඩින්. හරිද? පාන් වල තියෙන්නේ මොනවද තමයි පිෂ්ඨය. හරිද? පිෂ්ඨය. පිෂ්ඨයට අයඩින් දැම්මම මොනවද වෙන්නේ? අයඩින් දැම්මම අන්න ලැබෙනවා දම් පාට කුරු නිල් පැහැයක්. දම් පාට කුරු නිල් පැහැයක් ලැබෙනවා. එහෙනම් අපි අන්න මේක පිළිතුර මේක. ඊටසම අනිත්තරගෙන කතා කරන ගඩොල්රතු අවක්ෂේපය ලබා දෙන්නේ. මොනවාද? ග්ලූකෝස් වලට බෙරිඩික් පරීක්ෂාව සිදු කරන ගඩොල්රතු අවක්ෂේපයක් ලැබෙනවා. සුක්‍රෝස් වලට අම්ල වර්ග දාලා බෙරිඩික් පරීක්ෂාව සිදු කරාම අන්න ඒකේ ගඩොල්රතු අවක්ෂේපයක් ලැබෙනවා. ඊට පස්සේ දම් පාට කුරු ප්‍රෝස්පයක් මොනවාද ලැබෙන්නේ? सामान्य लेख कथा करने बायोरेट परीक्षा තමයි ඔක කියන්නේ. පණිදුරු පාට කියන්නේ අයඩින් වල පැහැයකට පණිදුරු පාට අයඩින් වල වර්ණය වෙන්නේ ඒක. හරිද? ඒතර ඔය විදිහට අපිට හඳුනා ගන්න පුළුවන්. ඒතර මේකෙන් නිවැරදි පිළිතුර වෙන්නේ දම් පාට කුරු නිල් පැහැයක්. දෙවෙනි උත්තරේ. බලන්න මාක් කරලා කියනවා ගැටලු තියෙනවා නම් අහන්න. හරි. ඊළඟ ප්‍රශ්නය යනවා බිත්තර සුදුමදේ අඩංගු වන ප්‍රෝටීනයක් වන්නේ. බිත්තර සුදුමදේ. අපි දන්නවා ප්‍රෝටීන් තියෙනවා විවිධ කොටස් වල. හරිද? විවිධ කොටස් වල ප්‍රෝටීන් අන්තර්ගත වෙනවා. එතකොට මේ ප්‍රෝටීන් කොහොමද පිළිටන්නේ? අපි ගත්තොත් ඔය ඇල්බුමින් කියන එක සාමාන්‍යයෙන් තමයි බිත්තර සුදුමදේ තියෙන ප්‍රෝටීනයක්. හරිද? ඇල්බුමින් කියන්නේ බිත්තර සුදුමදේ. හරිද? කෙරටින් කියන්නේ තමයි ඔය කෙස් වල ඊළඟට නියපොතු වල තියෙන ප්‍රෝටීන වර්ගයක්. හරිද? ඊට පස්සේ අපිට හම් වෙනවා මේ කේසින් කියන්නේ කිරි වල අඩංගු ප්‍රෝටීන. හරිද? ඔසෙන් කියන්නේ අස්ථි වල. මේ අස්ථි වල තියෙන ප්‍රෝටීන වර්ගයක්. හරිද? එතකොට බලන්න අපිට නිවැරදි පිළිතුර වෙනවා මොනවාද? මේ බිත්තර සුදුමද වල ඇල්බියුමින් කියන ප්‍රෝටීන් එක තමයි තියෙන්නේ. හරිද? සුදුමදේ.
හරි. එතකොට බලන්න අර පිළිතුරු නිවැරදිද කියලා. එතකොට විතර සුදු වර්ගයේ මොනවද තියෙන්නේ? ඇල්බුමින්. එතකොට මේ ප්‍රෝටීන වර්ගත් ඔයාලා මතක තියෙන්න ඕන. හරිද? ප්‍රෝටීන වර්ගත් මතක තියෙන්න ඕන. ඊළඟට කියනවා 9 පරිණත ශාකපත්‍රවල හරිතක්ෂය ඇතිවීමට හේතුව. ළමයි මේ පරිණත ශාකපත්‍රවල හරිතක්ෂය ඇතිවීමට හේතුව වන්නේ මොකක්ද? සාමාන්‍යයෙන් ඔය පරිණත ශාකවල හරිතක්ෂය ඇති වෙන්න හේතු වෙනවා මේ නයිට්‍රජන් කියන සංයෝගයේ මූලද්‍රව්‍ය ගුණනවා. හරි. නයිට්‍රජන් මූලද්‍රව්‍යයට ප්‍රධානව බලපාන. ඊට පස්සේ මේ සාමාන්‍ය මේ අකාලයේ පත්‍ර හැලීම වගේ දේවල් දක්වන්න පුළුවන් මේ මැග්නීසියම් මූලනවා. අකාලයේ පත්‍රයට ඒක. පත්‍ර හැලීම. හරිද? ඊට අමතරව කැල්සියම් මූලතාවය නිසා ඇති වෙන්න පුළුවන් ළමයි ඔය පත්‍ර අග්‍රස්ත මියා. මොනවද වෙන්නේ? අග්‍රස්ත මියා. හරිද? ඊට පස්සේ ඔය යකඩ උණතාවය නිසා සාමාන්‍යයෙන් පත්‍රවල ළමයි ඔය ලපටි පත්‍ර තියෙනවා. ඒවයි හරිතක්ෂය වෙන්නේ. ලපටි පත්‍රවල හරිතක්ෂය වෙන්නේ. ඒතර බලන්න හොඳට නයිට්‍රජන් මූල වෙලා හරිතක්ෂය ඇති වෙන්නේ පරිණත ශාක පත්‍රවල. පැහැදිලිද? නයිට්‍රජන් මූල වෙලා හරිතක්ෂය ඇති වෙන්නේ පරිණත ශාක පත්‍රවල. දැන් යකඩ මූල වෙලා හරිතක්ෂය ඇති වෙන්නේ ලපටි ශාක පත්‍රවල. ඊට පස්සේ පත්‍ර අග්‍රස්තයේ මිය යනවා නම් මේ යන්නේ අන්න කැල්සියම් මූලතාවය. ඊට පස්සේ අකාලයේ පත්‍ර හැලෙනවා නම් හරිද? පත්‍ර හැලෙනවා නම් අන්න මැග්නීසියම් මූලතාවය තමයි ඒකට බලපාන. පැහැදිලිද? මැග්නීසියම් මූලතාවය. ඒතකොට මෙන්න මේ විදිහට මේවායි තොරතුරු හඳුනා ගන්න ඕන. හරි. ඊට පස්සේ 10 වෙනි ප්‍රශ්නය. 10 වෙනි එකේ කියනවා ප්‍රවේගික තොරතුරු ගබඩා කිරීම සඳහා වැදගත් වන අණු වර්ගයේ ප්‍රවේගික තොරතුරු ගබඩා කරන්න වැදගත් වෙන්නේ. මොනවද ළමයි? ඇමයිනෝ අම්ලවල වැදගත් නේද? ඇමයිනෝ අම්ලවලින් සෑදෙන්නේ මොනවද? කියන්න බලන්න. මොනවද ඇමයිනෝ අම්ලවලින් සෑදෙන්නේ? ප්‍රෝටීන සෑදෙනවා. හරිද? ප්‍රෝටීන. ඊට පස්සේ ඊළඟ දෙක නියුක්ලියික කර්ම වලින් සෑදෙන්නේ මොනවද? අන්න DNA RNA. එහෙනම් අන්නේ ආරම්භය මොනවද වෙන්නේ? ප්‍රවේගික තොරතුරු ගබඩා වෙන්නේ. DNA RNA. හරිද? DNA RNA. ඊට පස්සේ මේ දන්න වැදගත් වෙනවා ලිපිඩල් වලින් ඇසිඩික් අම්ල අණු සාමාන්‍යයෙන් භාවිත වෙන ප්‍රධාන මේ ජෛවික ක්‍රියාවලින් ප්‍රධාන භාවිතාවක් නෑ. හරිද? ඒතකොට මෙන්න මේක තමයි අපිට හඳුනා ගන්න තියෙන්නේ. හරිද? ඒතකොට මේකේ උත්තරේ මොකද්ද? නියුක්ලියික් අම්ල අණුව. මොකද DNA RNA වලින් ප්‍රවේගික තොරතුරු ගබඩා කරන අන්න ඒ නිසා. ගැටලුව තියෙනවා අහන්න තමයි. මට පොඩ්ඩක් chat එක දාන්න 10 කීයක් හොඳ කියලා. ඔය 10 හරි ප්‍රමාණය YouTube එකේ කී දෙනෙක් ඉන්නවද මට පොඩ්ඩක් ඒකේ කමෙන්ට් එකක් හරි දාලා දෙන්න කවුද ඉන්නේ කියලා ඉන්න කට්ටිය YouTube එකේ බලන්න අය එයාලගේ ලකුණු ටික කමෙන්ට් එකක් දාලා 10 කීයක් හරිද කියලා දාන්න බලන්න මම
හරි. අපි ආයෙ යන ප්‍රශ්න ටික වීර්ය විතර කරනවා. බලන්න දීලා තියෙනවා ආයෙ අපි ආයෙ යන ප්‍රශ්න ටික වීර්ය විතර කරනවා. බලන්න දීලා තියෙනවා අපිට කියලා තියෙනවා ප්‍රෝටීන වල අඩංගු ප්‍රධාන මූලද්‍රව්‍ය හතර නම් කරන්න. ළමයි ප්‍රෝටීන වල තියෙන ප්‍රධාන මූලද්‍රව්‍ය මොනවාද? අපි දන්නවා අනිවාර්යෙන් ප්‍රධාන කාබනික සංයෝග වල තියෙන ප්‍රධාන මූලද්‍රව්‍ය ටිකක් තුනක් කාබන්, හයිඩ්‍රජන් සහ ඔක්සිජන්. මේක අමතරව මෙයාලද කියන මොනවාද ප්‍රෝටීන වල නයිට්‍රජන් අන්තර්ගත වෙනවා. හරි. මේක තමයි මොනවද ප්‍රෝටීන වල ප්‍රධාන මූලද්‍රව්‍ය හතර. අපි ගත්තොත් කාබෝහයිඩ්‍රේට් වල කාබෝහයිඩ්‍රේට් වල CHO මේ තුන තියෙන්නේ. ඊට පස්සේ ලිපිඩ ගත්තොත් එයාගේ CHO මේ තුන තමයි ප්‍රධානම තියෙන්නේ. ඊට පස්සේ ප්‍රෝටීන ගත්තොත් මෙයාගේ තියෙන ප්‍රධානම CHO N අන්තර්ගත වෙනවා. ඊට පස්සේ නියුක්ලියික් අම්ල ගත්තොත් එයාලගේ තියෙනවා CHO N හා P අන්තර්ගත වෙනවා ફોස්ෆරස්. හරිද? ඒකට ඔන්න ටික තමයි ප්‍රධාන අන්තර්ගත වෙන්නේ. ඊළඟ බලන්න එතකොට මෙතන උත්තර එනවා CHON. ඊළඟ අපෙන් අහනවා එන්සයිම් එකක් කරන මොනවද? මොනවාද තමයි එන්සයිම් කියන්නේ? එන්සයිම් එකක් කියලා කියනවා ජීවීන් තුල නිපදවන හරිද? ජීවීන් තුල නිපදවන ඔය ජෛව රසායනික ප්‍රතික්‍රියාවල ශීඝ්‍රතාවය වැඩි කරන විශේෂිත ප්‍රෝටීන. හරිද? ජීවීන් තුල නිපදවන නැත්නම් ජීවීන් තුල සිදුවන ජෛව රසායනික ප්‍රතික්‍රියාවල ශීඝ්‍රතාවය වැඩි වන ජීවීන් තුලම නිපදවන විශේෂිත ප්‍රෝටීන. ජීවීන් තුල ජෛව රසායනික ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය වැඩි කරන ඊට පස්සේ ජීවීන් තුල නිපදවන විශේෂිත ප්‍රෝටීන. අපි කියනවා මොනවාද? අන්න එන්සයිම් කියලා හඳුන්වන්න පුළුවන්. හරිද? එන්සයිම් ප්‍රධාන වශයෙන් පිෂ්ඨය අපිට හම්බ වෙන ප්‍රධාන එන්සයිම් එක තමයි ඇමයිලේස් කියන එක. එතකොට මම මේක මතනවා දැන් පිෂ්ඨය ඇමයිලේස් එන්සයිම් එකත් එක්ක ක්‍රියා කරලා හැදෙන ඵලය මොකක්ද කියලා අහනවා. පිෂ්ඨය ඇමයිලේස් එක්ක ක්‍රියා කරා ඔය පිෂ්ඨය හැදිලා තියෙන්නේ. හරිද? ග්ලූකෝස් වල ගොඩාක්නේ මේ ග්ලූකෝස් වල ගොඩාක් තියෙන එක පත් වෙනවාමයි මෝල්ටෝස් බවට. මොනවාටද පත් වෙන්නේ? මෝල්ටෝස්. මෝල්ටෝස් කියන්නේ ඩයිසැකරයිඩ් බවට පත් වෙනවා. ඔය ඇමයිලේස් වල ක්‍රියාව මගින් පිෂ්ඨය. පැහැදිලිද? ඊට පස්සේ යනවා විද්‍යාගාරයේ ඇමයිලේස් එන්සයිම් නොමැති අවස්ථාවක ඒ සඳහා ඔබට බාධක කළ හැකි ද්‍රව්‍ය. මොනවද ළමයි දාන්න විදියට? උත්තර ලියුපේවා පොඩ්ඩක් දාන්න බලන්න. chat එකට හරි දුන්නා. නැත්නම් කියන්න උත්තර ලියපුවා. මොනවද ගන්න පුළුවන්? සජලි මොනවද ලියුවේ? උත්තර කියන්න බලන්න. අමාරු. පන්තියේ තියෙනවා 10:00 වෙනකම්. හරිද?
sorry not off කරා හරි අහන්න මොනවද ගන්න පුළුවන් මේ ඇනලයිස් එන්සයිම් විදියට ප්‍රරෝහණය වෙන මුං බීජ හරිද ප්‍රරෝහණය වෙන මුං බීජ අමරලා ආයෙත් ද්‍රාවණයක් සකසලා අන්න හදාගන්න පුළුවන් ඔය මේ ඇමයිලේස් එන්සයිම් එක හරිද ඊට පස්සේ කියනවා ඊළඟ ප්‍රශ්නේ පිෂ්ඨ ද්‍රාවණයකට ඇමයිලේස් එන්සයිම් එක තමයි අයඩින් ද්‍රාවණය එකතු කරන්නේ හරිද පිෂ්ඨ ද්‍රාවණයට ඇමයිලේස් එන්සයිම් එක තමයි අයඩින් ද්‍රාවණය එකතු කර මිනිත්තු කිහිපයක් තමයි නිරීක්ෂණය කරලා තියෙන්නේ. ක්‍රියාකාරීත්වයේදී ඇමයිලේස් එන්සයිම් එකේ ක්‍රියාව අවසන් වූ බව ඔබ දැනගන්නේ කෙසේද? හරි. මේ හදමු. ළමයි දැන් හිතන්න පිෂ්ඨය අපි ගන්නවා බලනකොට පිෂ්ඨ ද්‍රාවණය. හරිද? මේකට දාලා තියෙනවා ඇමයිලේස් දැම්ම කියලා හිතන්න. ඇමයිලේස් හරිද ඇමයිලේස් එන්සයිම් එක දාලා තියෙද්දි මේක තුන මොකද්ද වෙන්නේ ඇමයිලේස් මේකේ තියෙන පිෂ්ඨය මේ පිෂ්ඨ ද්‍රාවණය කියලා තියෙන්නේ පිෂ්ඨ ද්‍රාවණයට දාලා තියෙනවා ඇමයිලේස් දැම්මම පිෂ්ඨයපත් වෙනවා මොනවා බවට මෝල්ටෝස් බවට ඔය මෝල්ටෝස් බවට පත් වෙද්දි මොකද්ද වෙන්නේ ළමයි මේකෙ ඉන්න පිෂ්ඨ ප්‍රමාණය අඩු වෙනවා අපි මෙයාගෙන් හැමතිස්සෙම බිඳුවක් බැගින්ගෙන විනාඩි දෙකකට වතාව බිඳුවක් බැගින්ගෙන ඒකට දාලා බලනවා අයඩින් මොනවද ගන්නෙ අයඩින් ද්‍රාවණය හරිද එතකොට මේ අයඩින් දැම්මම පළවෙනි අවස්ථාවේ දාති පිෂ්ඨය තියෙන නිසා මොකද වෙන්නේ අර නිල්පැහැට උණු දම්පැහැක් ලබා දෙනවා පළවෙනි අවස්ථාවේ පැහැදිලිද ඊට පස්සේ ආයෙත් තව බිඳු කීපයකින් බලනවා ඔහොමම බලද්දී අවසානයේ මේ පිෂ්ඨය ටික මේ ඇමයිලේස් වලින් ඔක්කොම මෝල්ටෝස් බවට පත් වෙලා අවසානයේ මේක තුන ඉතිරි වෙන්නේ මොනවාද මෝල්ටෝස් විතරයි අන්න මෝල්ටෝස් විතරක් තියෙති මේකට මොනවාද අයඩින් දැම්මට එයාගේ නිරීක්ෂණය ලබා දෙන්නේ නැහැ එහෙනම් ලැබෙන්නේ මොනවාද මේ අයඩින් වල වර්ණය මේ රතු දුඹුරු පැති වර්ණයක් හරිද රතු දුඹුරු වර්ණයක් ලබා ගන්න පුළුවන් අයඩින් දැම්මම පස්සේ එතකොට ඒ ලැබෙන්නේ අයඩින් වල වර්ණයක් ඉස්සෙල්ලා නිල් දත්තහයක් ලැබෙනවා මොකද පිෂ්ඨයේ තියෙන නිසා බලන්නේ හැබැයි ඇමයිලේස් වල ක්‍රියාවලිය නිසා පිෂ්ඨයේ මෝල්ටෝස් බවටපත් වෙනවා අවසානයේ පිෂ්ඨයේ ටික ඔක්කොම මෝල්ටෝස් බවටපත් වෙනවා මොනවාද රතු දුඹුරු පැහැති වර්ණයක් තමයි දෙන්නේ ඒතකොට ඔන්න ඔය ක්‍රියාවලිය මගින් අපිට පුළුවන් මොනවාද ඔය මේ පිෂ්ඨය මත ඇමයිලේස් වල ක්‍රියාවලිය හඳුනා ගන්න පැහැදිලිද පිෂ්ඨය මත ඇමයිලේස් වල ක්‍රියාවලිය හඳුනා ගන්න ඒතකොට ඔය විදිහට තමයි ඒතකොට නිතර අපිට උත්තරේ දාන්න පුළුවන් අවසන් වූ බව දැනගන්න කොහොමද අයඩින් වල වර්ණය ලැබෙන්නේ හරිද අයඩින් වල වර්ණය ලැබෙන්නේ වර්ණය නැත්නම් අපි කියනවා වතු දුඹුරු පැහැති වර්ණය ලැබෙන්නේ ඔක තමයි කරන්නේ පැහැදිලිද එතකොට ඔය ක්‍රියාවලිය කරන ප්‍රස්තාවකට හඳුනා ගන්න පුළුවන් වෙන්නේ ඊළඟ තියෙනවා පහත සමාන ජෛවාත් වල තැනුම් මේකකේ සමාන කරන්න කාබෝහයිඩ්‍රේට් වල තැනුම් මේකකේ මොනවාද කාබෝහයිඩ්‍රේට් වල තැනුම් මේකේ අපි ගන්නවා මොනවාද මොනෝසැකරයිඩ් මොනවාද කියලා කියන්නේ කාබෝහයිඩ්‍රේට් වල තැනුම් මේකකේ මොනෝසැකරයිඩ් හරිද මොනෝසැකරයිඩ් ඊට පස්සේ DNA වල තැනුම් මේකකේ DNA වල අපිට කියන්න පුළුවන් ඩිऑක්සි රයිබෝ නියුක්ලියෝටයිඩ් නැත්නම් නියුක්ලියෝටයිඩ් කියලා කිව්වත් ගන්න පුළුවන් ඩිऑක්සි රයිබෝ නියුක්ලියෝටයිඩ් හරිද ඒතර ඔන්නව හදාගන්න පුළුවන් මොනවාද මේ DNA හැදලා තියෙනවා ඩිऑක්සිරයිබෝ නියුක්ලියෝටයිඩ් මගින් ඊට පස්සේ යනවා සෛලබිත්ති තැනීමකට වැදගත් කරන කාබෝහයිඩ්‍රේට් එක ළමයි ශාක වල සෛලබිත්තියක් තියෙනවා මේ වගේ හරි ශාක සෛලෙන් ගත්තා පස්සේ සෛලේ බාහිරින්ම තියෙනවා සෛලබිත්තියක් මේ සෛලබිත්තිය සෑහෙන දායක වෙනවා ප්‍රධාන කාබෝහයිඩ්‍රේට් එකක් අපි කියනවා පොලිසැකරයිඩ් එකක් එයා මොනවාද සෙලියුලෝස් හැදෙන්නේ කොහොමද ඔය මේ මොනවාද අපි ග්ලූකෝස් අණු ගොඩාක් එකට එකතු වෙලා තමයි මොනවාද මේ සෙලියුලෝස් අණු හැදෙන්නේ ග්ලූකෝස් අණු
රාශියක් එකතු වෙලා ග්ලූකෝස් ගොඩාක් එකතු වෙලා බහුපලයීකරණය වෙලා අන්න සෙලියුලෝස් හැදෙනවා. හරි. උත්තර පිළිතුර වෙන්නේ මොනවද? සෙලියුලෝස්. හරිද? බලන්න ඔයාලට ඒක ටික හරි. ඊළඟට අපි යනවා ඊළඟ ප්‍රශ්නෙට. දෙවෙනි ප්‍රශ්නය. පිෂ්ඨයක ආහාරයේ පිෂ්ඨයේ ඇතිදැයි හඳුනා ගැනීමට යොදා ගන්නා ප්‍රතිකාරක. දැන් පිෂ්ඨය සම්බන්ධයෙන් කතා කරලා ගොඩාක් පිෂ්ඨයේ තියෙනවා කියලා හඳුනා ගන්න දාන්න මොනවද? අයඩින් ද්‍රාවණය. මම දාන්නේ අයඩින්. අයඩින් ද්‍රාවණය. ඊට පස්සේ අහනවා මොනොසැකරයිඩ් වර්ග දෙකක්. මොනවද තමයි මොනොසැකරයිඩ්? ග්ලූකෝස්, ෆ්‍රුක්ටෝස්, ෆ්‍රුක්ටෝස් ආයි මොනවද? ගැලක්ටෝස්. හරිද? ඔන්න ඔය ටික තමයි හඳුනා ගන්න තියෙන ද්‍රව්‍ය. මොනවද? මොනොසැකරයිඩ් ප්‍රධාන වර්ග. සාමාන්‍ය සීනි වල අඩංගු ඩයිසැකරයිඩ්. සාමාන්‍ය සීනි වල මොනවද කියන ඩයිසැකරයිඩ් ළමයි හිතන්නවා සුක්‍රෝස්. හරිද? ඩයිසැකරයිඩ් තුනක් පහ කරනවා මෝල්ටෝස්, සුක්‍රෝස්, ආයෝනද ලැක්ටෝස්. හරිද? එතකොට මේ ටිකෙන් මොනවද? අන්න සුක්‍රෝස් තමයි සාමාන්‍ය සීනි වල අන්තර්ගත වෙන්නේ. ඊට පස්සේ යනවා ලිපිඩ ජීවනයේ අන්තඵල. ළමයි ලිපිඩ හැදෙන්නේ හරිද? ලිපිඩ හැදිලා තියෙන්නේ මොනවාමද? මේද අම්ල සහ ග්ලිසරෝල්. මේද අම්ල ආය මොනවාද? ග්ලිසරෝල්. එතකොට මෙන්න මේ දෙක එකතු වෙලා මොනවාද වෙන්නේ? අන්න හැදෙනවා ලිපිඩ සෑදීම සිදු වෙනවා. පැහැදිලිද? ලිපිඩ සෑදෙනවා මොනවාද? මේද අම්ල සහ ග්ලිසරෝල් මගින්. එතකොට ලිපිඩ ජීර්ණය වෙලා ඇති වෙන්නේ මොනවාද? මේද අම්ල සහ ග්ලිසරෝල්. හරිද? අපි ලිපිඩ සහිත ආහාර කෑවා. දැන් උදාහරණයක් විදිහට අපි හිතන්න රටකජු කරනවා. රටකජු වල තියෙන ප්‍රධාන සංඝටකයක් තමයි ලිපිඩ. එතකොට රටකජු වල අපේ ආහාර මාර්ග පද්ධතිය ගිහිල්ලා යාලා ජීර්ණය වෙලා අපිට දැනෙන්නේ මොනවද? මේ මේද අම්ල සහ ග්ලිසරෝල්. හරිද? ඔය ටික තමයි සෑදෙන්නේ. ඊට පස්සේ කියනවා නියුක්ලියික් අම්ල ජීවිත වැදගත් වෙන ආකාරය. ඒක අපි ඉස්සරහ කොහොමද මේ අපවෙච්ච ඒවා ගොඩක් නැවත අවබෝධ වෙනවා. හරිද? නියුක්ලියික් අම්ල ජීවිත වැදගත් වෙන මොනවද? පළවෙනියෙන් අපි ප්‍රවේණික තොරතුරු. හරිද? ප්‍රවේණික තොරතුරු. ගබඩා කරනවා. ආය ප්‍රවේණික තොරතුරු සම්ප්‍රේෂණය කිරීම. ඊළඟ පරම්පරාවට ලබා දෙන්නේ. හරිද? ඊට පස්සේ ආයෙත් මොනවද? ඔය ප්‍රෝටීන් උපදවන්න දායකම්. ප්‍රෝටීන් උපදවීමට. හරිද? මේ වගේ දේවල් වලට තමයි මෙයාලා සම්බන්ධ වෙන්නේ. පැහැදිලිද? ඒතකොට මෙන්න මේ වගේ දේවල් වලට මෙයාලා වැදගත් වෙනවා. ඊට පස්සේ යනවා සත්ව අක්මාවේ සහ පේශි වල අඩංගු පොලිසැකරයිඩ්. ළමයි ඔය මම කිව්වා ඉස්සෙල්ලා ග්ලයිකෝජන් අපේ සත්ව දේහය තුල මොනවද? ගබඩා කරන පෘෂ්ඨ වර්ගය අපි කියනවා සත්ව පෘෂ්ඨය කියලා. අන්නේ සත්ව පෘෂ්ඨය ලෙස ගබඩා වෙන පොලිසැකරයිඩ් තමයි මොනවද? ග්ලයිකෝජන් කියලා කියන්නේ. ඒවා ගබඩා වෙන්නේ අක්මාවේ සහ පේශි වල. මොනවද ඒකට පිළිතුර? ග්ලයිකෝජන්. ග්ලයිකෝජන්. පැහැදිලිද? මොනවද පිළිතුර? ග්ලයිකෝජන් කියන එක. එයාලා ගබඩා වෙන්නේ අපේ මේ පේශි වල සහ මොනවද? අක්මාව තුල තමයි ඔය ග්ලයිකෝජන් විදිහට ගබඩා වෙන්නේ. හරි. ඊළඟට තියෙනවා මානව දේහය තුල පහත උණතා ලක්ෂණ ඇතිවීමට. හරිද? මානව දේහය තුල පහත උණතා ලක්ෂණ ඇතිවීමට සාමාන්‍යයෙන් හේතු වන විටමින් නම් කරන්න කියලා කියනවා. පළවෙනි එක දීලා තියෙනවා මොනවද? රුධිරයේ කැටි ගැසීම ප්‍රමාද වීම. තමයි ඔය විටමින් වර්ග වලින් රුධිරයේ කැටිය සෑදෙන්නේ. දායක වෙන්නේ කවුද? රුධිරයේ කැටිය සෑදෙන්න දායක වෙනවා විටමින් K කියන එක. හරිද? ඊට පස්සේ ඇසේ බිටෝලප. ඇසේ බිටෝලප. හැදෙන්න දායක වෙනවද? අන්න විටමින් A කියන එක. හරිද? ඊට පස්සේ ඔය විදුරු මස් දුර්වල වීම. හරිද? ඔයාලගේ නම් විදුරු මස් ලේසියෙන් දුර්වල වෙන්නේ නැහැ. ඒක ඔයාලා ඇඹුල් ජල කන ආසයෙන් සමහරවල් අර මේ
අඹ හරිද සියඹල මේ වගේ දේවල් ගන්න ආසයිනේ. මොකද ගොඩක් වෙලාවට ඕවා හදාගෙන කනවා මම දැකලා තියෙනවා සමහර අය. හරිද? එතකොට ඕවයි තියෙනවා මොනවාද විටමින් C. හරිද? ඇඹුල් සහිත ආහාර වල තියෙනවා මොනවාද විටමින් C. අන්න ඒවා තමයි වැදගත් වෙන්නේ මොනවාද? ඔය විදුලි වස් දුර වීම, රෝග සුව වීම, පරදත වීමයි. හරිද? ඒකට අඩු වෙනවා මොනවාද විටමින් C කියනවා. ඊට පස්සේ දත් දිරායම සහ ඔස්ටියෝපොරොසිස් තත්ත්වය. ඕකම දායක වෙන්නේ තමයි විටමින් D කියන එක. මොනවද දායක වෙන්නේ? විටමින් D කියන එක. එතකොට කැටිය සෑදෙන්නේ K වලින්. ඇසේ ඩිටෝලක A වගේ. හරිද? ඊට පස්සේ විදුරු මස් කියවීම නැත්නම් රෝග සුව වීම විටමින් C. ඊට පස්සේ දත් දිරායම ඔස්ටියෝපොරොසිස් රෝගය තියෙන ඔස්ටියෝපොරොසිස් කියනවා. අපේ අස්ථි දුර්වල වීමේ රෝගයක්. ඒක නිසා අස්ථි ඉක්මනින් බිඳෙන්න පුළුවන්. වැඩි ගියාට මොකද හැදෙනව ගොඩක් වෙලාවට. අන්න ඒක තමයි ඔස්ටියෝපොරොසිස් රෝග තත්ත්වයන් කියන්නේ. අන්න විටමින් D වැදගත් වෙනවා ඒකට. පැහැදිලිද? ඔන්න තමයි ඒක. හරි. මම හිතන්නේ අපිට ඉක්මනට ඒකට ගන්න පුළුවන් වෙයි. ඒක නම් හරියට. පේපරේ සාකච්ඡා වුණා. ඒක කරන් පස්සේ ඔයාලට පන්ති ඉවරයි. හරි. ඉමයි කරගෙන යන්න. ඒක ඔයාලට පැය දෙකක් අතර සමාය වෙනවා. ඒක වඩා අඩු වෙනවා. හරිද? එදා දවසේ පේපරේ සාකච්ඡා කරා, ගෙම්බෝ සාකච්ඡා කරා. ඊට පස්සේ ඔයාලට තව පේපර් එකක් දාලා තියෙනවා ගෲප් එකට. ඒක දෙන්නේ පාස් පේපර් ප්‍රශ්න. ඒවටත් පිළිතුරු සපයන්න ඕනේ අනිවාර්යෙන්. හරිද? එතකොට ඒවට පිළිතුරු සපයලා ඔයාලට පුළුවන් පාස් පේපර් ප්‍රශ්න ටිකක් අල්ලගන්න හිමම. හරිද? ඔයාලා මම විනාඩි 5ක වගේ බ්‍රේක් එකක් දෙන්නම්. ඒක අරගෙන ඉක්මනට එන්න මම විනාඩි 5ක් දාන්න. ලියු වෙන්පා කොහොම ඉන්න වතුරක් බොනවා නම් දීලා එහෙම එන්න විනාඩි 5ක් වගේ කාලයක් දෙන්නම්. ඔය විනාඩි 5ක් විතර මන්ට වතුරක් දීලා ඉන්න විනාඩියක සාර්ථකව අපි ඊට පස්සේ
හරි. කොහොම සම්බන්ධ වෙන ළමයි. හරි. කොහොම හරි. කොහොම හරි. අපි ආයෙත් ප්‍රශ්නෙට බලන්න. සජීවී පදාර්ථයේ නිර්මාණය වී ඇති රසායනික සංයෝගය කාබනික සංයෝග සම අකාබනික සංයෝග ලෙස කාණ්ඩ දෙකකට බෙදෙනවා. හරිද? එතකොට සජීවී පදාර්ථයේ අඩංගු මූලික කාබනික සංයෝග වර්ග 4 නම් කරන්න. මොනවද තමයි මූලික කාබනික සංයෝග වර්ග 4? ඔයාලා දන්නවා. හොඳටම. අපි පටන් ගන්න කිව්වා. මොනවද මූලික කාබනික සංයෝග? කාබෝහයිඩ්‍රේට්, ලිපිඩ, ප්‍රෝටීන, නියුක්ලේයික් අම්ල. කාබෝහයිඩ්‍රේට්, ලිපිඩ, ප්‍රෝටීන, නියුක්ලේයික් අම්ල කියන ඒවා තමයි ප්‍රධාන කාබනික සංයෝග වෙන්නේ. ඊළඟට අහනවා ඇමයිනෝ අම්ල බහු අවයවීකරණයෙන් තැනී ඇත්තේ ඉන් කවර කාබනික සංයෝග වර්ගයේද? ළමයි මොනවාද ඇමයිනෝ අම්ල බහු අවයවීකරණයෙන් සෑදෙන්නේ? ඇමයිනෝ අම්ල බහු අවයවීකරණයෙන් මොනවද සෑදෙන්නේ? ඉතින් පේනව නේද? ඇමයිනෝ අම්ල බහු අවයවීකරණයෙන් සෑදෙන්නේ මොනවද කරන්නේ? කියන බලන්න ඔයාලා දන්නේ ඒවා. ඇමයිනෝ අම්ල බහු අවයවීකරණයෙන් සෑදෙනවා මොනවද? ප්‍රෝටීන. හරිද? ප්‍රෝටීන සෑදෙනවා. එතකොට ඊට පස්සේ තව අපිට හම් වෙනවා මට කියන්න මොනොසැකරයිඩ් බහු අවයවීකරණය. මොනොසැකරයිඩ් බහු අවයවීකරණයේ සෑදෙන්නේ මොනවද? කාබෝහයිඩ්‍රේට්. කාබෝහයිඩ්‍රේට්. ඊට පස්සේ ලිපිඩ සෑදෙන්නේ මොනවද? ලිපිඩ වල මේ මට කියන්නේ ඊට පස්සේ ඔය අපි ගත්තා ඊට පස්සේ ප්‍රෝටීන සෑදෙනවා ඇමයිනෝ අම්ල වලින්. ඊට පස්සේ අපි ගන්නවා නියුක්ලේයික් අම්ල බහු අවයවීකරණය වෙලා සෑදෙනවා මොනවද? නියුක්ලියෝටයිඩ් බහු අවයවීකරණය වෙලා හැදෙනවා මොනවද? DNA RNA වගේ දේවල්. හරිද? එතකොට මේ දේවල් හඳුනා ගන්න පුළුවන් ඔය විදිහට. ඊට පස්සේ ඊළඟට අපි අහනවා ප්‍රශ්නය. හරිද? ඊළඟට අහනවා ප්‍රශ්නය ආහාරයක එම කාබනික සංයෝග වර්ගය ඇත්තයි පරීක්ෂා කරන අන්දම පියවර දෙකකින් දක්වනවා. එතකොට මේ ඇමයිනෝ අම්ල කියන්නේ ප්‍රෝටීන සම්බන්ධයෙන් ප්‍රෝටීන හැදලා තියෙන එක. එතකොට ප්‍රෝටීන තියෙනවද කියලා පරීක්ෂා කරන්න අපි මොකද සිදු කරන්නේ? ප්‍රෝටීන පරීක්ෂා සිදු කරන්නේ. ප්‍රෝටීන පරීක්ෂා සිදු කරන්නේ කොහොමද?
ප්‍රෝටීන පරීක්ෂාව සිදු කරන්න පුළුවන් අපිට මෙන්න මේ විදිහට බලන්න. හරිද? අපි ගන්නවා ප්‍රෝටීන පරීක්ෂාව සිදු කරන්නේ ප්‍රෝටීන සමග ද්‍රාවණයක් ගන්න. හරිද? ප්‍රෝටීන සමග ද්‍රාවණයක්. අපි ඒකට දානවා මොනවද? මේක දෙන්නේ අපි තව විතර සුදුමක නයිසර් කියන එක. විතර සුදුමක් කියන කියලා හිතන්න. එතකොට අපි මේකට දානවා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වැඩි ප්‍රමාණයක්. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වැඩි ප්‍රමාණයක් දානවා. හරිද? ඊට පස්සේ දානවා කොපර් සල්ෆේට් StUSO4. මේක දැම්මම පස්සේ මේක දෙනවා මොකද වර්ණය? නිල් දම් මේක තද දම් පැහැයක් ලබා දෙනවා. හරිද? තද දම් පැහැයක්. හරිද? තද දම් පැහැයක් ලබා දෙනවා ඒක මොනවාට අනුව කියලා කියන්න පුළුවන්ද? ඔය ප්‍රෝටීන අරන් වෙනවා කියලා හඳුනා ගන්න පුළුවන්. හරිද? ඒතකොට මේ විදිහට තමයි ඔය පරීක්ෂණය සිදු කරන්නේ. හරි. ඊට පස්සේ ඊළඟ ප්‍රශ්නය අහනවා එම ආහාරය එම කාබනික සංයෝග වර්ගයේ ඇතනම් පරීක්ෂණයේ සිදු කිරීමෙන් පසු දක්න ලැබෙන නිරීක්ෂණය මොනවාද? අන පරීක්ෂණය සිදු කරන්න ලැබෙනවා තද දම් පැහැයක් තමයි අපිට තියෙන්නේ. තද දම් පැහැයක් ලැබීම. ඊට පස්සේ අපි අහනවා ඊළඟ ප්‍රශ්නය ජලයේ සුවිශේෂී ගුණ තුනක් ලියන්න. ජලයේ සුවිශේෂී ගුණ තුනක්. මොනවාද ජලයේ සුවිශේෂී ගුණ? ඔයාලා දන්නේවා? කියන බලන්න ජලයේ මොනවද තියෙන ගුණ? ජලයට තියෙනවා කියන බලන්න. මොනවාද? ඔයාලා කියලා දෙන්න. ජලයේ සුවිශේෂී ගුණ තුනක්. ද්‍රාවක ගුණය. මොකද පළවෙනිට ද්‍රාවක ගුණයක් න්යායුත් වෙනවා. හරිද? ද්‍රාවක ගුණය. හරිද? ඊට පස්සේ ඊළඟට මොනවාද කියලා කියනවා. ද්‍රාවක ගුණයට අමතරව මොනවාද? සිසිලන කාර්ක ගුණය. හරිද? ඊට පස්සේ ආයෙත් කියලා තියෙනවා මොනවාද? ඔය සංශක්ති ආශක්ති බල අධික සංශක්ති ආශක්ති බල පැවතීම. හරිද? ඊට පස්සේ ආයෙත් අපිට හම්බ වෙන ඔය වගේ මොනවාද? ජලය නිදීමේදී සිදුවන අසමාකාර ප්‍රසාරණය. ජලය නිදීමේදී සිදුවන අසමාකාර ප්‍රසාරණය. තොරනෝ තමයි මොනවද? ඔය ලක්ෂණ තියෙන්නේ. හරිද? තොර ජලයේ සුවිශේෂී ගුණ තුනක් ද්‍රාවක ගුණය, සිසිලනකාරක ගුණය, ජලයේ නිදීමේදී සිදුවන අසමාකාර ප්‍රසාරණය, අධික ශක්ති ආශක්ති බල. මෙන්න මේවා තමයි ජලයේ සුවිශේෂී ගුණ වෙන්නේ. පැහැදිලිද? හරි. ඊට පස්සේ අහනවා එන්සයිම්. එන්සයිම් එක කියලා කලින් කතා කරා මොනවද එන්සයිම් කියන්නේ? ජීවීන්ගේ ජෛව රසායනික ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය වැඩි කරන ජීවීන් තුල නිපදවන විශේෂිත ප්‍රෝටීනයක් අපි කියනවා මොනවාද? එන්සයිම් කියලා. හරිද? විශේෂිත ප්‍රෝටීන. ඊළඟ ප්‍රශ්නේ තුන්වෙනි කියනවා මුඛය තුලදී මොනවද වෙන්නේ? මුඛය තුලදී ක්‍රියා කරන එන්සයිම් එක. අපි දන්නවා මුඛය තුල හරිද? ක්‍රියා කරන විශේෂ එන්සයිම් එකක් තියෙනවා. මෙයා තමයි අපි කියනවා කේට ඇමයිලේස්. මොකක්ද කියන්නේ? කේට ඇමයිලේස්. කේට ඇමයිලේස්. නැත්නම් ඔකට කියනවා නම් ටයලින් කියලා. ටයලින්. හරිද? ඕක තමයි මොනවද? මුඛය තුලදී පිෂ්ඨය මත. අපි ඔය පිෂ්ඨය සහිත ආහාර ගද්දි මොකද වෙන්නේ? පැණි රසක් දැනෙනවා සමහරවිට. ඒ හේතුව පිටි සහිත ආහාර මොනෝඩෝස් බවට පත් වෙනවා මේ කේට ඇමයිලේස් වලින්. අපි ආහාරයට ගත්තොත්. ඒතකොට ඒක තමයි ඔය හේතුව. ඊළඟට සෑම නියුක්ලියෝටයිඩ් එකක් දැනියදී සංගঠিත වාගේ තුන නම් කරන්නේ. අපි ගත්තොත් නියුක්ලියෝටයිඩ් එක තැනුම් ඒකකය. කොහොමද එන්නේ? නියුක්ලියෝටයිඩ් එක ගත්තම අපි දන්නවා මෙන්න මේ විදිහට කොටස් ටිකක් තියෙනවා.
හරිද? පෙන්ටෝස් සීනි කාණ්ඩයක් තියෙනවා. ඊට පස්සේ ඒකට සම්බන්ධ වෙන නයිට්‍රජන් භස්ම කාණ්ඩයක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා මොනවද? ફોස්ෆේට් කාණ්ඩයක්. මේ විදිහට. ફોස්ෆේට් කාණ්ඩ, පෙන්ටෝස් සීනි කාණ්ඩ, ඊට පස්සේ නයිට්‍රජන් භස්ම. එතකොට මෙන්න මේ වගේ කොටස් තුනකින් තමයි මොනවද හැදෙන්නේ? ඔය නියුක්ලියෝටයිඩ් සෑදලා තියෙන්නේ. එතකොට අපිට අහන්න ප්‍රශ්නය නියුක්ලියෝටයිඩ් වල තැනුම් මේකකේ කොහොමද තියෙන්නේ කියලා. තැනියේදී සංඝටක වර්ග තුන. එතකොට මොනවද? නයිට්‍රජන් භස්ම, नाइट्रोजन भस्म पेंटोस सिलिकॉन ඊට පස්සේ ආයි තියෙනවා ફોස්ෆේට් කාණ්ඩය. ඒක ඔය ටික තමයි අන්තර්ගත වෙන්නේ. ඊට පස්සේ යනවා නියුක්ලියික් අම්ලවල ප්‍රධාන ආකාරයක. නියුක්ලියික් අම්ලවල ප්‍රධාන ආකාර දෙකක් තියෙනවා. डीऑक्सीराइबो न्यूक्लिक अम्ल ඊට පස්සේ කියනවා ආයි රයිබෝස් न्यूक्लिक अम्ल डीऑक्सी राइबो न्यूक्लिक अम्ल අනිත් එක රයිබෝ न्यूक्लिक अम्ल ඔන්න ඔය තමයි සෑදලා තියෙන්නේ. පැහැදිලිද? හරි. ඊළඟට තියෙනවා මානව දේහයට මෙන්ම ශාකවල පැවැත්ම සමාන खनिज ලවණ අවශ්‍යයි. හරිද? खनिज ලවණ අවශ්‍ය වෙනවා මානව දේහය වලට ශාකවල පැවැත්මට. පළවෙනි කියනවා පහත උණුතා ලක්ෂණ. හරිද? අපිට දීලා තියෙන මොනවද? පහත උණුතා ලක්ෂණ. නැත්නම් හේතු වන මූලද්‍රව්‍ය කුමක්ද තෝරනවා. පළවෙනි කියනවා මොනවද? පත්‍ර අග්‍රස්තේ නියාම. අග්‍රස්තේ නියාම ප්‍රධාන හේතු වෙනවා कैल्शियम කියන එක. කවුද හේතු වෙන්නේ? कैल्शियम කියන එක. ඊට පස්සේ දෙවෙනි කියනවා ශාකයේ පුරා මැරුණු සෛල. මැරුණු සෛල හෝ පටක ඇති වෙනවා නම් ඒක ප්‍රධානයි. ඊට පස්සේ ආයි කියනවා පත්‍ර අනවශ්‍ය ඝනකමකින් යුතු වීම. මේ වගේ දේවල් වලට හේතු වෙනවා සින්. හරිද? මොනවද හේතු වෙන්නේ? සින් කියන මූලද්‍රව්‍ය අවම වුණා. හරිද? ඊළඟට කියනවා පත්‍රමත රතුමා දම් වර්ණය. ලපමතු වීම. පත්‍රමත දම්පාව රතු වර්ණ ලක්ම කියනවා ළමයි ඒ ඌනතාවයේ තියෙන ફોස්ෆරස් ඌනතාවය T ඌනතාවය. හරිද? ඊට පස්සේ ඊළඟ ප්‍රශ්නය. හරිද? ඊළඟ කියනවා ශාක පත්‍රවල හරිතක්ෂය ඇතිවීමට බලපාන ඇතිවීමට ඌනතාවය ඇතිවීමට ඌනතාවයට ලක් විය යුතු මූලද්‍රව්‍ය දෙකක් නම් කරන්න. හරිතක්ෂය ඇතිවීමට බලපාන මූලද්‍රව්‍ය දෙකක්. ළමයි ඔකට බලපානවා සාමාන්‍යයෙන් නයිට්‍රජන් බලපානවා. හරිද? නයිට්‍රජන් බලපානවා. ඊට පස්සේ ආයි බලපානවා යකඩ. හරිද? ඊට පස්සේ ආයි බලපානවා ඔය මේ පොටෑසියම් වගේ ඒවා. හරිද? සල්ෆර් මෙන්න මේ වගේ මූලද්‍රව්‍ය තමයි බලපාන්නේ. මේකට හේතුව මේ මූලද්‍රව්‍ය අවශ්‍ය වෙනවා හරිත ලවණ ඉපදවන්න. මේ මූලද්‍රව්‍ය ටික අවශ්‍ය වෙනවාද? හරිත ලවණ ඉපදවන්න. ඊළඟ ප්‍රශ්නය වෙනවා ශාක එන්සයිම් වල මනා ක්‍රියාකාරීත්වයට වැදගත් ඛනිජමය මූලද්‍රව්‍ය දෙකක්. හරිද? ශාක වල එන්සයිම් ක්‍රියා කරන්න හරිද? වැදගත් වෙන ඛනිජමය මූලද්‍රව්‍ය. මොනවාද බලපාන්නේ? මේවට බලපාන ප්‍රධාන කැල්සියම් කියන්නේ. හරිද? කැල්සියම් කියන තමයි ප්‍රධාන බලපාන. ඊට පස්සේ ඊළඟ කියනවා අතිමාත්‍ර මූලද්‍රව්‍ය සහ අංශු මාත්‍ර මූලද්‍රව්‍ය යන මොනවාද කියන්නේ? අතිමාත්‍ර මූලද්‍රව්‍ය අතිමාත්‍ර කියන්නේ ජීවිතයට වැඩි වශයෙන් අවශ්‍ය. හරිද? වැඩි ප්‍රමාණවලින් අපේ අවුරුදු සාමාන්‍ය උසස් පෙළ දිනනවා 0.01කට වඩා වැඩි ප්‍රමාණයක් අවශ්‍ය නැහැ. ඒවා අතිමාත්‍රයි කියලා. හරිද? ඊට 0.01කට වඩා අඩුවේ අවශ්‍ය නම් අපි කියනවා අංශු මාත්‍ර. ඔයාලට උත්තර තියෙන්නේ කොහොමද? සාමාන්‍ය වැඩි වශයෙන් අවශ්‍ය වැඩි ප්‍රමාණවලින් අවශ්‍ය නම් මේක කියනවා අධිමාත්‍ර මූලද්‍රව්‍ය. ඊට පස්සේ අඩු ප්‍රමාණවලින් අවශ්‍ය නම් මේක කියනවා අංශු මාත්‍ර මූලද්‍රව්‍ය කියලා සරලව කියනවා. හරිද? ඊට පස්සේ කියනවා ශාක වර්ධනයේ වේගවත් කිරීමට ශාක වලට යොදවන ලවණ තුල අඩංගු වායුමය මූලද්‍රව්‍ය. ළමයි ශාක වර්ධනය වේගවත් කරන අපි දානවා යූරියා වගේ ප්‍රොපරවල. හරිද?
එතකොට ඒවැ අඳුරන ප්‍රධාන වායුවේ මූලද්‍රව්‍ය වෙන්නේ ළමයි නයිට්‍රජන් කියන මූලද්‍රව්‍යය. අපි මොනවාද කරන් වෙන්නේ නයිට්‍රජන් කියන මූලද්‍රව්‍යය තමයි ඔකේ ප්‍රධාන අන්තර්ගත වෙන්නේ. හරි. නැත්නම් ප්‍රශ්න පරීක්ෂා කරගෙන යනවා. ඊට පස්සේ බලන්න සිසුන් ආහාරයක එක්තරා පෝෂකයක් හඳුනා ගැනීමට සිදු කළ ක්‍රියාකාරකමක එක් පියවරක් ලෙස පහත දැක්කේ. හරිද? ඊට පස්සේ අහනවා මේ කියනවා ආහාර නිස්සාරකයේ P ප්‍රතිකාරකය දානවා නිරීක්ෂණය ලැබෙනවා රතු පැහැති මේක ගෝලිකක්. මේක අහනවා පළවෙනි ප්‍රශ්නේ ආහාර ප්‍රභේදයෙන් හඳුනාගෙන ඇති පෝෂකය කුමක්ද? ආහාර ප්‍රභේදයෙන් හඳුනාගත හැකි පෝෂකය කුමක්ද? මේක හඳුනා ගන්න පුළුවන් වෙන්නේ ළමයි මොනවාද? ලිපිඩ කියන ඒවා තමයි හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. මොනවාද? ලිපිඩ. ඊළඟට කියනවා එම පෝෂකයේ ගොඩනැගී ඇති සංඝටක දෙක. මොනවාද ලිපිඩ ගොඩනැගිලා තියෙන්නේ? මේඩම්ල සහ ග්ලිසරෝල් කියන ඒවා. හරිද? ඊට පස්සේ යනවා ඉහත සටහනේ P ප්‍රතිකාරකය නම් කරන්න. P ප්‍රතිකාරකය මොනවාද? මෙතන P කියලා තියෙන්නේ. අපි දන්නවා මේ ලිපිඩ වලට ලිපිඩ හඳුනා ගන්න දානවා මොනවාද? සුඩාන් 3 කියන ප්‍රතිකාරකය. මොනවාද දාන්නේ? සුඩාන් 3. හරිද? සුඩාන් 3. කියන ප්‍රතිකාරකය තමයි දානවා. ඊට පස්සේ කියනවා සෛල පටල තැනීමට දායක වන ලිපිඩමය සංඝටකයක්. ළමයි සෛල පටලය හැදිලා තියෙන්නේ ෆොස්ෆොලිපිඩ අණුවෙන්. සාමාන්‍යයෙන් මේ වගේ හරිද? ෆොස්ෆොලිපිඩ අණු රාශියක තමයි ගොඩනැගිලා තියෙන්නේ. හරිද? එතකොට මෙන්න මේවට අපි කියනවා ෆොස්ෆොලිපිඩ අණු. ඒක රාශියක් දිගට එක්ක වෙලා හැදෙනවා. අපි ඒවට කියනවා මොනවද? ෆොස්ෆොලිපිඩ. ෆොස්ෆොලිපිඩ. හරිද? ඊට පස්සේ ඊළඟට කියනවා ආහාරයේ සංඝටකයක් ලෙස ජලය පවතින බව හඳුනා ගැනීමට ඔබ සිදු කළ ක්‍රියාකාරකමේදී භාවිත කළ රසායනික ද්‍රව්‍යමා එහිදී ලැබුණු නිරීක්ෂණ. හරි. මෙහාඳ සාමාන්‍යයෙන් ආහාරයක ජලය තියෙනවා කියලා හඳුනා ගන්න අපි සිදු කරනවා අපි ගන්නවා මෙන්න මේ විදිහට. ආහාර සහිත බවලා කියන නැත්නම් පෝක දාලා හරිද? පෝ මේ වගේ වල තියෙන්නේ හරිද? විද්‍යාගාර කියනවා මේ වගේ සුදු පාට වලක්. හරිද? කෝප් එකක් පීස් කෝප් එකක් අපි ඒකට කියනවා ෆෝවර් කියලා. මේකට ආහාර වර්ග තියෙන දේවල් දානවා අපි. දාලා වෙනවා මේක උඩින් වහනවා වීදුරු තහලුවකින්. හරිද? වීදුරු තහලුවකින් වහනවා. කොහොම වහලා මේක මොකද කරන්නේ ළමයි? අපි රත් කරනවා. පන්සල් දාන කියලා අපි මොකද කරන්නේ? රත් කිරීම සිදු කරනවා. ඔහොම කියලා හරිද? ඊට පස්සේ ටික වෙලාවක් යද්දී මේක අපිට දකින්න පුළුවන් නිකන් ජල බින්දු වගේ බින්දු බින්දු තියෙනවා. හරිද? අපි ඊට පස්සේ කරන්නේ ඕක වෙන් කරලා අරගෙන අපි ඒකට දානවා. දැන් මේ බින්දු ගන්න අරගෙන ඒකට දානවා. දැන් මේ ජල බින්දු වගේ තියෙන එක දානවා. කොපර් සල්ෆේට් නිර්ජලීය කොපර් සල්ෆේට් දානවා. නිර්ජලීය කොපර් සල්ෆේට්. නිර්ජලීය කොපර් සල්ෆේට් දැම්මොත් මොකක්ද වෙන්නේ? නිර්ජලීය කොපර් සල්ෆේට් සාමාන්‍ය සුදු පාටයි. සුදු පාට හැරෙනවා ළමයි නිල් පැහැයට. එහෙම නිල් පැහැයට හැරෙනවා කියලා හඳුනා ගන්න පුළුවන් වෙන්නේ අන්න ඒකේ මොනවද තියෙන්නේ? අන්න ජලය තියෙනවා කියලා පැහැදිලි වෙනවා. ජලයේදී පමණයි මොනවද? නිර්ජලීය කොපර් සල්ෆේට් සුදු පාට තිබිලා නිල් පාටට හැරෙන්නේ. ඊට පස්සේ ඊළඟට තව දාන්නවා මේ කොබෝල් ක්ලෝරයිඩ්. නිර්ජලීය කොබෝල් ක්ලෝරයිඩ්. කොබෝල් ක්ලෝරයිඩ් මේ දෙකම අහන්න පුළුවන්. හරිද? නිර්ජලීය කොබෝල් ක්ලෝරයිඩ් දැම්මොත් මොකක්ද ගන්නවද වෙන්නේ? අපිට පුළුවන් මෙන්න මේ විදිහට. එයාගේ දෙන්නේ නිල් පාට සාමාන්‍ය නිර්ජලීය කොබෝල් ක්ලෝරයිඩ් නිල් පාටයි. එයා හැරෙනවා රෝස් පැහැයට. මොන පාටද? රෝස් පැහැයට. ඔන්න ජලය හඳුනා ගන්න භාවිතා කරන රසායනික සංඝටක දෙක තමයි මොනවාද?
නිර්ජලීය කොපර් සල්ෆේට් භාවිත කරන්න පුළුවන්. ආයෙ පාවිච්චි කරන්න පුළුවන් නිර්ජලීය කොපර් ක්ලෝරයිඩ්. නිර්ජලීය කොපර් සල්ෆේට් සාමාන්‍ය සුදු පාටයි, හැබැයි ජලය මිශ්‍රණය නිල් පැහැයට යනවා. නිර්ජලීය කොපර් ක්ලෝරයිඩ් නිල් පාටයි. ඒක ජලය මිශ්‍රණම රෝස් පාටට යනවා. ඒතකොට ඔන්නෝකෙන් මම අපිට ජලයේ තියෙනවා කියලා පරීක්ෂා කරලා හඳුනා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි අවසාන ප්‍රශ්නෙට පද ශාක තුළ කැල්සියම් කණිජය උණු නිසා පෙන්වන ගුණතා ලක්ෂණයක්. තමයි කැල්සියම් කණිජය උණු නම් පිස්සලක් අහුණා මේක පත්‍ර අග්‍රස්තමිය යනවා. මොනවද වෙන්නේ? පත්‍ර අග්‍රස්ත නියයා තමයි සිදු වෙන්නේ. පැහැදිලිද? ඒතර ඔන්න ඔය විදිහට අපිට මේවා හඳුනා ගන්න පුළුවන්. හරි. එතකොට ඔය ඔතනින් අපේ පේපරේ අවසానයි. 10 මාටක් කලින් 10 වෙනිදා කලින් වගේ ඉවර කරන්න පුළුවන් නම් පේපරේ. හරි. සමහර පේපර් නමුනා ඔයාලට ගොඩාක් සාකච්ඡා කරනවා. ඒකයි අපි පැය දෙකක් ඇතුළත කියලා දාලා තියෙන්නේ. ඒතකොට පේපරේ සාකච්ඡා කරනවා අපිට ඒක කාලය සමහරවල් මේ වගේ වෙනස් වෙන්න පුළුවන්. හැබැයි ඔයාලයි අපි ඉස්සරහට ඉලා පාඩම මේ විදිහට ඉලා පාඩම ඔයාලට හිතාගන්න. මොකද ප්‍රස්තාව සම්බන්ධයෙන් මේ වගේ දේවල් ගොඩක් තියෙනවා. ඒක අනිවාර්යෙන් හොඳට අල්ලා ගන්නවා දේල් පාඩමේදී. ඒතකොට ඒකට සම්බන්ධ වෙන්න. එතකොට ඔයාලට ගැටලු තියෙනවා නම් මොනවා හරි අනිවාර්යෙන් අහන්න, අහලා දැනගන්න. ඊළඟ සතියේත් අපි එහෙනම් ඉතිරි පේපරේදී හැමෝම අපේ පේපරේ ගෲප් එකට දාන්නා. ඔයාලා ඒක සම්බන්ධ වෙලා ඒ පේපරේ කරගෙන යන්න. කරලා තමයි අපි සාකච්ඡා කරගෙන යන්නේ. ගැටලු තියෙනවා නම් යන්න පුළුවන්. හරි එහෙනම් අදට අපි පන්තිය සමාප්ත කරනවා. හැමෝටම සුබ රාත්‍රියක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.